හායි ළමයි, කොහොමද? ඔන්න ඉතින් අලුත් දවසක මං ඔයගලන්වත් එක්කගෙන තව පොඩි ගමනක් යන්න තමයි ලෑස්ති වුණේ. අද මම යන්නේ පොඩි බඩුවක් ගන්න සිම්ලිම් එකේ තියෙන මෙන්න මේ Huawei shop එකට. මට ඕන වුණා අලුත් හෙල්ත් බෑන්ඩ් එකකට අප්ග්‍රේඩ් වෙන්න. ඉතින් දැනට මං ළඟ තිබ්බේ 6 එකක්. මම හිතුවා චුට්ටක් අප්ග්‍රේඩ් වෙන්න ඕනි කියලා. මොකද මගේ ප්‍රොෆෙෂන් එකේ හැටියට මට හරිම වටින ඩිවයිස් එකක් තමයි හෙල්ත් බෑන්ඩ් එකක් කියන්නේ. ඉතින් මෙන්න මේ විදිහට තෝරලා බේරලා බලලා කරලා මම වොච් එකක් ගත්තා. ඉතින් දැන් මම මේක අන්බොක්ස් කරලා පෙන්නන්න හදන්නේ ඔයගලන්ට. දිගටම මාත් එක්ක එකතු වෙලා ඉන්න ළමයි, මම දන්න දේවල් මං කැමතියි ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගන්න. සිංගප්පූරුවේ කොහොමද හෙල්ත් කෙයාර් ඇසිස්ටන්ට් කෙනෙක් විදියට ඔයගොල්ලන්ට මෙහෙට එන්න පුළුවන් දේවල්, මම දන්න දේවල් A to Z මම ඇත්තටම කියලා දෙන්න කැමති. මොකද තව කෙනෙක් එක්ක ඒ දේවල් බෙදා ගන්න එක ඇත්තටම සතුටක්. අපි හැමෝටම උදව් කරන්න ඕනේ. අපි ඉස්සරහට යන ගමන් අනිත් අයටත් අත දෙන්න පුළුවන් නම් ඒක තමයි අපි ලබන ජයග්‍රහණය. මම දන්න විදියට, මං හිතන විදියට. ඉතින් ඔන්න ඔහොම මගේ බොක්ස් එකත් අන්බොක්ස් කරලා ඉවර වුණා. මං හරි ආසයි. මං ඒක හරියට එන්ජොයි කරා. සතුටුයි ඔයගොල්ලොත් එක්ක මේ දේවල් බෙදා ගන්න හම්බෙච්ච එකට.